ඉතින් උන කලින් පොරොන්දු වෙච්ච විදිහටම දෙවනි වීඩියෝ එක ගෙනාවා. ගෙදරින් නම් කොහොමද ගිටාර් එකට ප්‍රියැම්ප් එක ෆික්ස් කරගන්නේ කියන එක. ඉතින් ඔයා පළවෙනි වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන් මේක බලන්න. ප්‍රියැම්ප් එක ෆික්ස් කරගන්න කලින් ඔයා මොකද්ද සැලකිලිමත් වෙන්න ඕනේ, ඔයා මොන දේවල් ගැනද සැලකිලිමත් වෙන්න ඕනේ කියන එක ගැන. ඉතින් වැඩි කතා නැතුව අපි යම් වීඩියෝ එකට. හැබැයි අනිවාර්යයෙන්ම මතක ඇතුව පළවෙනි වීඩියෝ එක බලන්න. මේ විදිහට ඔයාගේ අතට ප්‍රියැම්ප් එකක් ආව ගමන් ඔය අනිවාර්යෙන් නොයිවසිල්ලෙන් ඉන්නේ මොන වෙලාවෙද මේක ගිටාර් එකට ෆික්ස් කරලා ගිටාර් එක ප්ලේ කරන්න ගන්න කියන කාරණය ගැන. හැබැයි ගිටාර් එකට ප්‍රියැම්ප් එක ෆික්ස් කරනවා කියන එක බොහොම ඉවසීමෙන් කරන්න ඕන දෙයක්. ඉතින් මේකට සාමාන්‍යයෙන් පැය 4-5ක් උනත් මේ ප්‍රොසෙස් එකට යන්න පුළුවන්. ඉතින් ඉවසීම සහ කැපවීම කියන එක කුතුහලයට වඩා ගොඩාක් වැදගත් මෙතන. ඉතින් අපි ඉස්සල්ලාම කරන්න ඕනේ මේ ප්‍රියැම්ප් එක ඔයා ජෙනුයින් ගත්තත් ඔයා චයිනා මාකට් එකකින් ගත්තත් ඉස්සෙල්ලාම බලන්න ඕනේ මේ ප්‍රියැම්ප් එක වැඩ කරනවද කියලා. ඒ කියන්නේ මේ ප්‍රියැම්ප් එකේ ෆන්ක්ෂන්ස් ඔක්කොම හරියට වැඩ කරනවද කියලා. මම මෙතනදී කරේ මේ විදිහට PSO part එක සෙලුටෙප් එකකින් ෆික්ස් කරලා එක්ස්ටර්නල් ඇම්ප්ලිෆයර් එකකට කනෙක්ට් කරලා බැලුවා ප්‍රියැම්ප් එක වැඩ කරනවද කියලා. මෙතනදී කියන්න ඕනේ තවත් දෙයක් තමයි සමහර ප්‍රියැම්ප් සිස්ටම් වල ටියුන් එක මේ වෙලාදී වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. මොකද සමහර ප්‍රියැම්ප් සිස්ටම්ස් වල ටියුන් එක යන්නේ ভাইබ්‍රේෂන් through ජෙනරේටර් සවුන්ඩින් තමයි ටියුන් එක ටියුන් වෙන්නේ. ඉතින් මෙතනදී සමහරලා ටියුන් එක වැඩ කරන්න නැති වෙන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම බලන්න PSO part එක වාගේ effects වගේ දේවල් හරියට වැඩ කරනවද කියලා. ඊළඟ ස්ටෙප් එක තමයි මේ පිකප් එකට ටෙම්ප්ලේට් එක හදාගන්න එක. ඉතින් ඔයා ජෙනුයින් ප්‍රොඩියුසර් කෙනෙක්ගෙන් ගත්තොත් ඔයාලා අනිවාර්යයෙන් මේගොල්ලන්ගේ වෙබ්සයිට් එකකින් මේ පිකප් මොඩල් එකට අදාළ ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි හැමෝටමත් තේරුමක් වෙන විදිහට මම මෙතනදී ඒ ස්ටෙප් එකත් කරන්න හිතුවා. ප්‍රොඩියුසර් කේ වෙබ්සයිට් එකකින් ගන්න නැතුව අපිම ටෙම්ප්ලේට් එකක් හදාගෙන අපිම කොහොමද ෆික්ස් කරගන්නේ කියන එක සම්බන්ධව. ටෙම්ප්ලේට් එක අඳිද්දී අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ මේ ඩයිමෙන්ෂන්ස් කියන දේ. ඉතින් අපි වග බලා ගන්න ඕනේ 1 මිලිමීටර් එකක්වත් මග නොහැරෙන්න අපි ටෙම්ප්ලේට් එක ඇඳගන්න. ඊට කලින් ඔයාගේ ප්‍රියැම්ප් සිස්ටම් එක හොඳට අධ්‍යයනය කරලා බලන්න. ඔයාට ෆිෂ්මන් වගේ එකක් ගත්තොත් ප්‍රීසිස් වගේ මොඩල් එකක් ගත්තොත් මේකේ පාර්ට්ස් දෙකක් ඔයාට ප්‍රධානව දැක ගන්න හම්බ වෙනවා. ගිටාර් එකට ෆික්ස් වෙන මූව් වෙන්නේ නැති පාර්ට් එක සහ ගිටාර් එකට ෆික්ස් නොවෙන මූව් වෙන පාර්ට් එක. මේ විදිහට ටෙම්ප්ලේට් එක අඳිද්දී අපිට මේ ප්‍රියැම්ප් සිස්ටම් එක 100 පාරක් විතර හොඳට අධ්‍යයනය කරන්න වෙනවා. මොකද 1 මිලිමීටර් එකක වෙනස් වීමක් හරි ඔයාගේ ගිටාර් එකේ අනාගතය තීරණය කරන්න පුළුවන් හින්දා. මේ විදිහට මගේ ප්‍රියැම්ප් සිස්ටම් එක අනුව මම මගේ ඩයග්‍රෑම් එක ඇඳගත්තා. කැපිලා වෙන් වෙන පාර්ට් එක සහ ගිටාර් එකේ බොඩි එකට ෆික්ස් වෙන පාර්ට් එක වශයෙන්. ඉතින් අර කිව්වා වගේම දැක්කනේ අපි 2-3 පාරක් විතර වුණත් මේ ටෙම්ප්ලේට් එක ටෙස්ට් කරලා බලන්න ඕනේ. මට මෙතනදී මේකේ අර ලොක් සිස්ටම් එක අමතකුණා. දැන් මම ආපහු ටෙස්ට් කරලා බලද්දී ඒ දේ මට පේන්න තිබ්බා. ඉතින් මම ආපහු ගිහිල්ලා ටෙම්ප්ලේට් එකේ ඒ ලොක් එකට අදාළ ප්‍රදේශයේ කැපුමක් යොදලා ටෙම්ප්ලේට් එක ආපහු නිවැරදි කරන්නයි යන්නේ. ඉතින් ඒ විදිහට හොඳට නිරීක්ෂණය කරලා ටෙම්ප්ලේට් එක අපි ඇඳගත්තට පස්සේ ප්‍රියැම්ප් එකේ ඩයිමෙන්ෂන්ස් වලට මේ විදිහට ඒ ටෙම්ප්ලේට් එක 100%ක්ම මැච් වෙන්න ඕනේ. ඊළඟට මම කරේ මම මේ ප්‍රියැම්ප් එක ෆික්ස් කරන්න බලාපොරොත්තු වෙන ප්‍රදේශයේ ආසන්නයේ සෙලෝටෙප් අලවගත්ත එක. ඉතින් ඒකට ප්‍රධාන හේතුව තමයි මේ හීලින් වගේ දේවල් වළක්ව ගන්න තමයි මේ ප්‍රදේශයේ අපි සෙලෝටෙප් එහෙම නැත්නම් මොකක් හරි ඝනකම් කඩදාසියකින් ආවරණය කරන්න ඕනේ ප්‍රධානම හේතුව. ප්‍රියැම්ප් එක අතර ගත්තට පස්සේ ඔයාලා මේ ප්‍රියැම්ප් එකේ බොඩි එකේ විවිධ හැඩ තියෙනවා පේනවා. ඉතින් ෆිෂ්මන් වගේ එකක් ගත්තොත් ඔයාලා බොහෝ විට ස්ට්‍රේට් බොඩි ෂේප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි අපි ගියොත් ඇලිස් වගේ බ්‍රෑන්ඩ්ස් වලට ඒගොල්ලන්ගේ බොඩි එකේ ඒ කියන්නේ ප්‍රියැම්ප් බොඩි එකේ පොඩි කර්ව් එකක් තියෙනවා. ගිටාර් බොඩි එකේ යම්කිසි තැනකට ෆික්ස් වෙන්න. ඒ වගේ වෙලාවල් වලට අපිට කරන්න පුළුවන් දේ තමයි මේ ප්‍රියැම්ප් එක අරගෙන ගිටාර් එකේ බොඩි එකේ එජ් එකට තියලා ඒ අදාළ කර්ව් එක බොඩි එකේ
හරියටම මැච් වෙන්නේ කොතන්ටද කියලා ලකුණු කරගෙන එතනින් ටෙම්ප්ලේට් එක ස්ථානගත කරලා අපේ ඉදිරි පියවරවල් වලට යන එක. ඉතින් ගිටාර් එකේ බොඩි එකේ එජ් එකත් එක්ක සංසන්දනය කරලා බැලුවම මට හිතෙනවා මේ ප්‍රීඇම්ප් එක ෆික්ස් කරන්න හොඳම තැන තමයි මගේ ගිටාර් එකේ බොඩි එකේ මේ ප්‍රදේශය කියන එක. ඉතින් මම ඒ අදාළ ප්‍රදේශයෙන් ටෙම්ප්ලේට් එක තියාගෙන ආපහු ඒක සෙලෝ ටිප් යොදාගෙන මේ බොඩි එකට හොඳින් අලව ගන්නවා. ඉතින් මෙතනදී අලව ගන්න කලින් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ මේ ටෙම්ප්ලේට් එක හරියටම බොඩි එකේ සෙන්ටර් වෙලාද කියන කාරණය ගැන. ඊළඟට මම කරේ මංගාව තියෙන පොඩිම ඩ්‍රිල් බිට් එක අරගෙන අපිට මෙතනදී කපලා වෙන් කරන්න ඕන ප්‍රදේශයේ ඇතුලේ ඩොට් තියලා ෆ්‍රේම් එකක් හදාගත්ත එක. ඉතින් මෙතනදී ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ ෆ්‍රේම් එකේ අවුට්ලයින් එකටම නැතුව ඊට වඩා පොඩක් ඇතුලෙන් කපන්න. මොකද අර කලින් කිව්වා වගේම එක මිලිමීටර් එකක් වුණත් ඔයාගේ ගිටාර් එකේ අනාගතය අඳුරු කරලා දාන්න පුළුවන්. යම්කිසි පාර්ට් එකක් අඩුවෙන් කැපිලා නම් අපිට ඒක ෆ්‍රේම් එකට අනිවාර්යයෙන්ම වැලිකඩ දාසියකින් ඒක මැදලා ඉවත් කරන්න පුළුවන්. වැරදිලාවත් වැඩිපුර පාර්ට් එකක් කැපිලා ඉවත් වුණොත් අපිට ඒක රිප්ලේස් කරන එක ටිකක් අමාරු වැඩක්. ඉතින් මේ පේන විදියට මම ෆ්‍රේම් එකට වැඩිය ටිකක් ඇතුලෙන් තමයි මේ හිල් ටික විදගත්තේ. ඉතින් මෙතනදී කියන්න ඕන තවත් දෙයක් තමයි ඔයාගාව ඉලෙක්ට්‍රික් කියතක් වගේ දෙයක් තියෙනවා නම් මේ සඳහා භාවිත කරන්න පුළුවන් ඩ්‍රිල් එක නැතුව යම්කිසි ප්‍රොෆෙෂනල් වර්ගයේ ලී කපන දෙයක් තියෙනවා නම් මේ සඳහා භාවිත කරන්න පුළුවන්. ඒක ගොඩක්ම හොඳයි, ගොඩක්ම ඵලදායි. ඊළඟට කියන්න ඕන දේ තමයි මෙතනදී අපි ඩ්‍රිල් කරනවා නම් ඒ වගේම ගිටාර් එක කපනවා නම් අපි මේ ගිටාර් එක වයිබ්‍රේට් වෙන එක එහෙම නැත්නම් ගිටාර් එක හෙලවෙන එක පුළුවන් තරම් අවම කරන්න ඕනේ. ඉතින් මෙතනදී ගිටාර් එකේ බොඩි එක කපද්දී ඒකට බර දෙන එක ටිකක් අඩු කරලා ඒ ගිටාර් එකේ සිදුවන වයිබ්‍රේෂන් අඩු කරනවා නම් ඒක ගොඩක්ම හොඳයි. ඊළඟට මම කරේ ඩ්‍රිල් එකෙන් මම විදගත්ත හිල් ටික මේ විදියට යා කරලා මේ කොටස කපලා අයින් කරගත්ත එක. ඊළඟට දැන් අර වැඩිපුර තියෙන කොටස් ටික අපි සෑන්ඩ් පේපර් එකකින් හොඳට පිරිමැදලා ඒ කොටස් අයින් කරගන්නවා. ඉතින් ටිකක් ලොකු කොටස් තියෙනවා නම් අපිට පෙන් නයිෆ් එකක් ආදාරයෙන් උනත් ඒ කොටස් කපලා ඉවත් කරගෙන අපේ ෆ්‍රේම් එකේ සයිස් එකට මේ විදියට ඒ අදාළ ප්‍රදේශය කපලා අපිට හදාගන්න පුළුවන්. ඊළඟට මම කරේ 6.35 audio out jack එකට සිදුරක් විදගත්ත එක. ඊළඟට මේ පේන විදියට හීනි කම්බියකට සෙලෝ ටිප් ටිකක් කොතා ගන්න ඕනේ. ඊට පස්සේ අර අපි විදගත්ත සිදුර ඇතුරෙන් ඒ කම්බිය දාලා අපේ audio jack එක ඒකට ප්ලග් කරලා අපිට එළියට ගන්න පුළුවන්. ඉතින් මේක තමයි මම දන්නේ ලේසිම විදිය audio jack එක කොහොමද එළියට ගන්න කියලා. ඉතින් ඔගොල්ලෝ මීටදී ලේසි විදියක් දන්නවනම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අනිවාර්යයෙන්ම අනිත් අයත් දැනගන්න මේකටදී ලේසි විදියක් තියෙනවා කියලා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ audio jack එකට අදාළ nuts ටික දාගෙන අපේ preamp එකට ඒ කේබල් එක ෆික්ස් කරලා බොඩි එකට preamp එක ෆික්ස් කරගන්න එක. ඉතින් ඊළඟට තියෙන අමාරුම වැඩේ තමයි සැඩල් පිකප් එහෙම නැත්නම් PSO එකට සිදුරක් ඩ්‍රිල් කරගන්න එක. ඉතින් මෙතනදී පුළුවන් තරම් පොඩිම ඩ්‍රිල් බිට් එකක් යූස් කරන්න. මං ගාන තිබ්බේ size 3. ඉතින් ඕගොල්ලෝ ගාව අනිවාර්යෙන් ඊට වඩා පොඩි ඩ්‍රිල් බිට් ඇති එකක් යූස් කරන්න හොඳ ප්‍රතිඵල ගන්න නම්. ඉතින් මගේ ඩ්‍රිල් බිට් එකේ size එක නම් පොඩ්ඩක් වැඩි වුණා මම හිතන්නේ. ඒක අවුලක් නෑ. මට ඒක පස්සේ සැඩල් එක දාලා මට එක කවර් කරගන්න පුළුවන්. ඉතින් අර කිව්වා වගේ තියෙන size 1 තියෙනවා නම් size 1 drill bit එකක් use කරන්න. ඉතින් මේ පේන විදියට සැඩල් එක ආරම්භ වෙන තැනින්ම සිදුර විද ගන්න එක ගොඩක් වැදගත්.
මං කිව්වා වගේ මංගාව තිබ්බේ size 3 bit එකක්. ඉතින් ඒ සිදුරු පොඩ්ඩක් ලොකු වුණා. ඉතින් ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් ඊට වඩා පොඩි drill bit ඒ සඳහා use කරන්න. size 3 වලින් ලොකු ඒවා කවදාවත් saddle එකේ සිදුරු විද ගන්න use කරන්න එපා. size 2 size 1 වගේ තියෙනවා නම් ගොඩාක්ම හොඳයි. ඊළඟට PSO එක සිදුර ඇතුලින් අරගෙන අපේ saddle එක place වෙන තැනින් හරියටම place කරගන්න ඕනේ. ඊළඟ දේ තමයි saddle pickup එකක් place කළා අපි ඒ කොටින් saddle එක තියද්දි අනිවාර්යයෙන්ම saddle height එක වැඩි වෙනවා. අනේ හේතු හින්දා මම කරේ PSO එකේ උස මැනලා ඒ ප්‍රමාණය saddle එකකින් අඩු කරපු එක. අන්තිම පියවර saddle එක අඩු කරගත්තට පස්සේ saddle එක හරියටම PSO එකකින් place කරලා strings ටික දාගෙන play කරන්න පටන් ගන්න එක තමයි දැන් තියෙන්නේ.